සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් මම විශ්වාස කරනවා මේ corona situation එකත් එක්ක ආර්ථික පැත්තෙනුත් හැමෝටම ගොඩක් අමාරුයි. ඒ වගේම රටත් සෑහෙන අස්ථාවර තත්ත්වයක් කියන්නේ. ඉතින් මේ ප්‍රශ්න මැද්දේ කොහොම හරි ප්‍රෝලක් දාගෙන ගේමක් ගහගෙන හොඳින් ඉන්නවා ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ප්‍රශ්න ගණන් ගන්න එපා. සතුටින් ඉන්න try කරන්න. මොකක් හරි පුංචි හේතුවක් හොයාගන්න සතුටින් ඉන්න. එහෙම වුණොත් අපේ ජීවිතේ ගොඩක් ලස්සනට ගෙවන්න පුළුවන් වෙයි ඉතුරු කාලේ. ඉතින් කොහොම වුණත් අද එපිසෝඩ් එක අරන් එන්නේ YouTube කෙරුවා වීඩියෝ සීරීස් එකේ අලුත් එපිසෝඩ් එකක්. ඉතින් YouTube කෙරුවා වීඩියෝ සීරීස් එක ගැන ඔයාලා දන්නේ නැත්නම් YouTube කෙරුවා වීඩියෝ සීරීස් එකෙන් ගොඩක් දේවල් අපි කතා කරලා තියෙනවා. YouTube channel එකක් පටන් ගන්නේ කොහොමද? YouTube channel එකක කැමරාව ඉස්සරහා කොහොමද ප්‍රසන්ට් කරන්නේ? ඒ වගේම thumbnails හදන්නේ කොහොමද? channel art හදන්නේ කොහොමද? monetize කරගන්නේ කොහොමද? මේ වගේ ගොඩක් topics අපි මේ වෙද්දිත් කතා කරලා තියෙනවා. ඉතින් අද කතා කරන්න ලෑස්ති වෙන්නේ YouTube එකෙන් දීලා තියෙන අලුත් මලුත් feature එකක් සම්බන්ධව. ඒ තමයි YouTube clip. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා YouTube වීඩියෝ එකක් බලද්දී YouTube play එකට යටින් මේ විදිහේ button set එකක් තියෙනවා. ඉතින් මේ buttons අතරේ මෙන්න මේ විදිහේ icon එකක් තියෙනවා දැකලා තියෙනවද? ඉතින් මේ icon එක display වෙනවා නම් ඒ කියන්නේ ඒ වීඩියෝ එකට clip කියන feature එක enable වෙලා තියෙන්නේ සහ clip කියන feature එක use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මොකක්ද මේ clip කියන්නේ? සහ මේකෙන් කාටද වාසි? creator කෙනෙක්ට මොන වගේ වාසිද වෙන්නේ? සහ මේක use කරන්නේ කොහොමද? මේ ගැන හැම දෙයක්ම කතා කරමු A to Z. ඉතින් අනිවාර්යෙන්ම එකතු වෙලා ඉන්න. මොකක්ද ඔයා කරන්න ඕනේ මුලින්ම subscribe කරන්න. ඒ වගේම bell notification එක press කරොත් අපි කරන videos ඉක්මනින්ම නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද episode එකට. මම SG Fernandez. ඉතින් මුලින්ම කියන්න ඕන මේ clip කියන feature එක YouTube එකෙන් අද ඊයේ නෙමෙයි දුන්නේ. ටික කාලයකට කලින් ඉඳලම මේක channels වලට implement කරගෙන එනවා YouTube platform එකේ. ඉතින් මේ වෙද්දි ගොඩක් channels වලට මේ feature එක ලැබිලා තියෙනවා. ඒ වගේම සමහර channels වලට මේ feature එක ලැබිලා නැහැ. උදාහරණයක් විදිහට තමයි Creative Art LK channel එකට මේ feature එක තාම ලැබිලා නැහැ. ඒ වුණත් මගේ second channel එක වන Live on SG channel එකට මේ feature එක enable වෙලා තියෙන්නේ. ඉතින් එතනින් ඔයාලට තේරෙනවා ඇති channel එක අලුත්ද channel එක ලොකු channel එකක්ද මේ කාරණාව අදාළ නැහැ. YouTube එකෙන් දෙන විදිහට තමයි මේ clip feature එක ඔයාලටත් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ clip කියන feature එක use කරලා අපිට පුළුවන් අපේ video එකේ specific part එකක්. අපි හිතමු ඔයාලා live stream කරන කෙනෙක් කියලා. ඉතින් live stream ඔයාලා දන්නවනේ ගොඩාක් දිගයිනේ. ඉතින් අපි හිතමු කෙනෙක්ට යම්කිසි part එකක් share කරන්න ඕනේ. ඉතින් අපි සාමාන්‍යයෙන් පරණ විදිහට නම් කරේ එක්කෝ time stamp එකක් දානවා. නැත්නම් අපි video එක බලන කෙනාට කියනවා මෙන්න මේ time එකේ ඉඳන් බලන්න පටන් ගන්න කියලා. එහෙම තමයි ප්‍රධාන වශයෙන්ම අපි තැනක් specify කරලා බලන්න කියන්නේ. ඉතින් මේ clip feature එක හරහා අපිට පුළුවන් අපේ වීඩියෝ එකේ තියෙන special part එකක් වෙනම clip එකක් විදිහට share කරන්න. මෙතනදී වැරදියට අදහසක් ගන්න එපා. මේ feature එක හරහා ඔයාගේ වීඩියෝ එක crop වෙලා ඒක ඔයාගේ YouTube channel එකට වෙනම upload වෙලා නෙවෙයි share වෙන්නේ. ඔයාගේ වීඩියෝ එකෙන් highlight part එකක් විදිහට තමයි share වෙන්නේ. ඉතින් මෙතනදී ගොඩක්ම chance එක ලැබෙනවා. අපි හිතමුකෝ ඔයාගේ live stream එකට ඔයාට වඩා වැඩි ප්‍රමාණයක් subscribers ලා ඉන්න popular character එකක් ඔයාට අවිල්ල comment එකක් දානවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ part එක වෙනම clip කරලා ඔයාගේ audience එකට පෙන්නන්න මෙන්න මෙහෙම දෙයක් වුණානේ කියලා. ඒ වගේම තමයි අපි හිතමු ඔයාට stars දෙනවා. ඔයාට stars ගොඩක් දුන්න කෙනෙක් ගැන කියන්න ඔයාට ඕන යම්කිසි part එකක් share කරන්න. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් යම්කිසි part එකක් මේ clip කියන feature එක හරහා share කරන්න. ඉතින් මේ clip feature එකෙන් අපිට chance එක ලැබෙනවා තප්පර 60ක duration එක තියෙන අපේ වීඩියෝ එකේ ඕනම තැනකින් තප්පර 60ක part එකක් අපිට පුළුවන් clip එකක් කරලා share කරන්න. ඒ වගේම තමයි මේ YouTube clip කියන feature එක ඔයාගේ channel එකට enable වෙලා තියෙනවා නම් මේක ඔයාට use කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාගේ videos වලට ඔයාගේ viewers ලට use කරන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට මගේ channel එකේ clip කියන feature එක තියෙනවා නම් මගේ video එක යටින් කතුරක icon එකයි අර clip icon එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ clip icon එක select කරන්න. select කරලා ඔයා කැමති part එකක් තප්පර 60ක part එකක් ඔයාට පුළුවන් mark කරන්න. mark කරලා මේක share කරන්න. ඉතින් මෙතනදී වැරදියට හිතන්න එපා. අපි හිතමු ඔයාගේ audience එකේ කෙනෙක් ඔයාගේ video එකකින් මේ විදිහට clip හරහා කොටසක් share කරා කියලා. ඉතින් එතනදී ඔයාගේ clip එකෙන් කොටසක් කට් වෙලා යාගේ channel එකට upload වෙන්නවත් නැත්නම් ඔයාගේ channel එකේ re-upload වෙන්නවත් එහෙම වෙන්නේ නැහැ. අපි හිතමු කෙනෙක් share කරන link එක තවත් කෙනෙක් select කරා කියලා.
select කරාට පස්සේ නැවතත් ඔයාගේ main video එකට තමයි redirect වෙන්නේ. එතනදී තියෙන විශේෂත්වය තමයි අර in out point දාලා mark කරගත්ත clipping point එක විතරයි play වෙන්නේ. අනිත් කොටස් play වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඊළඟට එන ප්‍රශ්නයක් තමයි මේ විදිහට clip විදිහට share කරාම ඒකට එන views, එතකොට watch hours, ad revenue මේවා ඔයාගේ ප්‍රධාන video එකට add වෙනවද? අනිවාර්යෙන්ම add වෙනවා. මේ විදිහට ඔයා share කරන ඕනම clip එකකට අදාළ views, watch hours, ad revenue මේ හැම දෙයක්ම ඔයාගේ main video එකට add වෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති මේ clip කියන feature එක හරහා මොකක්ද වෙන්නේ කියලා. ප්‍රධාන වශයෙන්ම අපේ ලොකු video එකක් තියෙනවා නම් අපිට පුළුවන් තප්පර 60ක ප්‍රමාණයක් select කරලා ඒක වෙනම clip එකක් විදියට share කරන්න අපේ audience එකට. එතනදී අපිට audience එක ඉක්මනින්ම එකතු කරගන්න පුළුවන්, views ලබා ගන්න පුළුවන්. මේ වගේ ගොඩක් benefits තියෙනවා. මොකද අපි සාමාන්‍යයෙන් video එකක් share කරොත් ඒ video එක මුල ඉඳලම බලන්න ඕන. සහ අපිට මේ video එකේ මොකක් හරි fun තැනක් තිබ්බොත් මේක හරියට highlight කරලා පෙන්වන්න විදියක් නැහැ. ඉතින් මෙන්න මේ solution එකෙන් පුළුවන් අපේ content එකේ fun තැනක්, interesting තැනක් වෙනම share කරන්න අපේ audience එකට. ඉතින් දැන් අපි clip කියන feature එක ගැන කතා කරානේ. දැන් අපි බලමුද මගේ live on SG channel එක example එකකට අරගෙන කොහොමද clip එකක් create කරන්නේ සහ කොහොමද ඒ process එක වෙන්නේ කියලා. ඉතින් අපි යමු computer එකට. right මේ වැඩේ කරනකොට මුලින්ම කරන්න තියෙන්නේ මේ clip feature එක enable වෙච්ච video clip එකක් හොයාගන්න ඕනේ. ඉතින් ඒක ඔයාගේ channel එකේ වෙන්න පුළුවන් නැත්නම් ඔයා randomly බලන video එකක මේ clip feature එක තියෙනවා වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම live on SG කියන මගේ second channel එක use කරනවා මේ වැඩේට. මොකද creative art LK channel එකට තවම මේ clip feature එක ලැබිලා නැහැ. ඉතින් මම මුලින්ම කරන්නේ මෙන්න මේ වීඩියෝ එක සිලෙක්ට් කරනවා. මේ වීඩියෝ එක සිලෙක්ට් කරාට පස්සේ අපි ඔඩියෝ එක මියුට් කරගමු මුලින්ම. ඊට පස්සේ මේ වීඩියෝ එකට යටින් ඔයාලට ක්ලිප් කියලා මේ විදිහේ කතුරක අයිකන් එකක් එක්ක මාක් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාගේ වීඩියෝ එකක් වෙන්න පුළුවන් නැත්නම් වෙන කාගේ හරි වීඩියෝ එකක් වෙන්න පුළුවන්. මේ වීඩියෝ එකට ක්ලිප් කියන ෆීචර් එක enable වෙලා නම් තියෙන්නේ. ඔයාලට මෙන්න මේ sign එක අනිවාර්යෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මම කරන්නේ මෙන්න මේ ක්ලිප් කියන එක එකපාරක් press කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ දකුණු අත පැත්තෙන් පුංචි window එකක් එනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේක live on SG channel එකේ අපි හිතමු මේක වෙන කාගේ හරි වීඩියෝ එකක් කියලා. ඉතින් මේක ක්ලිප් කරන්නේ මම නිසා මගේ channel එකේ නම මගේ YouTube account එකේ නම වැටෙන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන්ම ඔයාලට සිද්ධ වෙනවා මේකට description එකක් දෙන්න. අපි මෙතන type කරමු WATCH now කියලා. right ඊට පස්සේ ඔයාලට මේ පහත section එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මේ highlight වෙලා තියෙන section එකේ තියෙන part එක තමයි අපිට clip එකක් විදිහට share වෙන්නේ. ඉතින් ඔයාලට මේක තප්පර 60ක් වෙනකන් මේ clip එක create කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තප්පර 15ක clip එකක් තමයි මේ create වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ කෙරවලට ගිහලා මෙන්න මේ විදිහට drag කරන්න. drag කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තප්පර 60 complete වෙනවා. ඉතින් තප්පර 60න් එහාට මේක create කරන්න බෑ. උපරිම තප්පර 60යි. ඒ වගේම තමයි අපිට මෙන්න මේ විදිහට මැදින් drag කරලා මෙන්න මේ විදිහට ඇදගෙන යද්දි ඔයා වීඩියෝ එකේ play bar එක බලන්න. උදාහරණයක් විදිහට මෙන්න මේ section එක බලන්න. අපිට පුළුවන් මේක වීඩියෝ එක පුරාවටම මෙන්න මේ විදිහට move කරන්න. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ play section එකේ in සහ out point දෙකක් mark වෙලා තියෙනවා. ඉතින් මේක තප්පර 60ක ප්‍රමාණයක්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් කැමති section එකක් highlight කරන්න මේ විදිහට. අපි හිතමු මෙන්න මෙතන කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන share clip කියන option එක press කරන්න. මේක මම මේ විදිහට press කරනවා. press කරාට පස්සේ අපිට මේ විදිහේ share option ටිකක් එනවා. අපිට පුළුවන් මේක WhatsApp, Facebook, Twitter, email හරහා මේ ඕන ක්‍රමයකින් share කරන්න. ඒ වගේම තමයි ඔයාලට මෙතන පහතින් link එකක් බලා ගන්න පුළුවන්. මේ link එක ප්‍රධාන වශයෙන්ම ඔයා මේ clip කරන වීඩියෝ එකේ main link එක නෙවෙයි. මේ link එක create වෙන්නේ ඔයා ඒ clip කරපු නැත්නම් අදාළ part එකක් වා select කරලා clip එකක් හැදුවානේ. ඒ clip එකට අදාළ වෙනම link එකක් තමයි මේ create වෙලා තියෙන්නේ. ඉතින් සරලව ඔයාලට පුළුවන් මේ platform වලට මේක share කරන්න. නැත්නම් මෙතන copy කියන button එක press කරලා ඔයාලට ඕනම platform එකකට මේක share කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි WhatsApp එකට share කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම දැන් share කරපු එක. මම title එක දුන්නේ watch now කියලා. ඒ වගේම ඔයාලට මෙතන note වෙනවා බලා ගන්න පුළුවන් 56 second clip එකක් විදිහට මෙතන තියෙනවා. ඒ වගේම මේක clip කරේ කවුද කියලා මෙතන බලා ගන්න පුළුවන්. Creative Art LK channel එකෙන් මේක clip කරේ. ඒ වගේම තමයි ඔයා Facebook එකෙන් මේක share කරොත් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අපි දුන්න title එක watch now. ඒ වගේම 56 second clip එකක්. ඒ වගේම අනිත් details උත් සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපි හිතමු අපි මේ link එක click කරලා මේ වීඩියෝ එකට යනවා.
වීඩියෝ එකට ගියාට පස්සේ තව විශේෂ දෙයක් තියෙනවා. අපි සිලෙක්ට් කරපු පාර්ට් එක තියෙන්නේ ඒ කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙතනට. මෙන්න මේ සෙක්ෂන් එක විතරයි ප්ලේ වෙන්නේ. ඒ කියන්නේ අපි හිතමු මේක ප්ලේ වෙලා මෙන්න මෙතනින් ඉවර වෙනවා කියලා. නැවතත් අපේ ඉන් පොයින්ට් එකට එනවා. ඒ විදිහට ප්ලේ වෙවි මේක රිපීට් වෙවි ප්ලේ වෙනවා. ඉතින් ඕන කෙනෙක්ට ඕන නම් එතනින් එහාට යන්න මේ විදිහට මවුස් එක අවුට් පොයින්ට් එකකින් එහාට තිබ්බට පස්සේ ඔටෝමැටිකලිම ඊළඟ පාර්ට් එක ප්ලේ වෙනවා. නැත්නම් අපි මේ මාක් කරපු ඒරියා එක විතරයි ඔටෝමැටිකලිම රිපීට් වෙවි ප්ලේ වෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ channel එකටත් මේ clip feature එක තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක enable කරන්න ඒ වගේම disable කරන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ යන්න වෙනවා YouTube Studio එකට. මම මේ විදිහට මගේ account එක select කරලා යනවා YouTube Studio එකට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ YouTube Studio එකේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් channel කියලා option එකක් තියෙනවා. මේ channel කියන tab එකට ගියාට පස්සේ මෙතනින් යන්න advanced settings වලට. advanced settings වලට ගිහලා මේ විදිහට මම පහතට scroll කරනවා. පහතට scroll කරාට පස්සේ ඔයාලට මෙතන clip කියලා section එකක් බලා ගන්න පුළුවන්. මෙතන tick එකක් active කරන්න තියෙනවා allow viewers to clip my content කියලා. ඉතින් මේක මම on කරලා තියෙන නිසා මගේ videos බලන අනිත් අයටත් අර clip කියන icon එක පෙන්නනවා. ඒ වගේම තමයි මගේ video එකෙන් ඕනම section එකක් එයාලට share කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේක අයින් කරොත් clip කියන option එක තව දුරටත් මගේ videos යටින් පෙන්වන්නේ නැහැ. ඒ වගේම තමයි තව විශේෂ දෙයක් කියන්න ඕන. මේ clip එකක් share කරාම වැරදියට හිතන්න එපා. ඔයාගේ video එකෙන් කොටසක් cut වෙලා ෂෙයා කරන කෙනාගේ නමින් පබ්ලිෂ් වෙලා එහෙම දෙයක් වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම ඔයාගේ වීඩියෝ එකටම තමයි රීඩිරෙක්ට් වෙන්නේ. ඉතින් එතනදී ඒ වීඩියෝ එකට ලැබෙන watch hours, views, ඒ වගේම ඒ ක්ලිප් එක අතරේ යම්කිසි ඇඩ් එකක් ප්ලේ වුණොත් ඒ හැම එකකම benefits ලැබෙනවා ඔයාගේ normal වීඩියෝ එකකට වගේම. ඉතින් මම විශ්වාස කරනවා අද ටියුටෝරියල් එක ගොඩක් interesting ටියුටෝරියල් එකක් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලගේ අදහස අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. මේ ක්ලිප් කියන ෆීචර් එක ඔයා මීට කලින් වීඩියෝස් වල දැකලා තිබ්බද? ඔයාගේ channel එකට මේක enable වෙලාද තියෙන්නේ? ඔයා මේක use කරාද? කොහොමද ඔයාලට මේක feel වෙන්නේ? ඉතින් මේ හැම දෙයක්ම අපි comment section එකේ කතා කරමු. මොකද ඔයාලගේ දැනුම ගොඩක් වැදගත්. ඉතින් ඒක නිසා ඒ දැනුම අනිවාර්යෙන් comment එකක් විදිහට share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි subscribe කරලා දිගටම set වෙන්න අපේ channel එකත් එක්ක notification bell icon එකත් press කරන්න. එතකොට අපි කරන videos ඉක්මනින්ම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අයිතලුත් episode එකක් අරන් එනකම් මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.